අපේක්ෂාවේ මනුදම 2025 ශ්‍රී ලංකා සබරගමු විශ්වවිද්‍යාලීය බෞද්ධ සංගමය මගින් දෙවන වරට සංවිධානය කරනු ලැබූ අපේක්ෂාවේ මනුදම වැඩසටහන අගෝස්තු 30 වනදා මහරගම අපේක්ෂා රෝහල් පරිසරයේදී සාර්ථකව නිමා විය. මෙහිදී විශ්වවිද්‍යාලීය අධ්‍යයන හා අනධ්‍යයන කාර්ය මණ්ඩලය සිසුන් පබහින්න ගම්වාසීන් ඇතුළු සැදැහැවතුන් රැසකගේ දායකත්වයෙන් රෝගීන් සඳහා අවශ්‍ය ඖෂධ හා ආහාර ද්‍රව්‍ය අපේක්ෂා රෝහලේ ප්‍රතිකාර ලබන අපේම ආදරණීයන් වෙනුවෙන් පරිත්‍යාග කරන ලදී. එසේ රැස් කරගත්තා වූ කුසල කර්මයන් උතුම් වූ නිර්වාණයටම හේතු සාක්ෂි වේවා.